ගිහිල්ලා අපි ගෝල් පොට්ටේ පොඩි වෙලාවක් ඉඳලා කට්ටියත් එක්ක සෙට් වෙලා ඉතින් ෆොටෝස් එම ගහලා වාගේ හොටෙල් එකට ගිහිල්ලා කාලා එන පොඩි ට්‍රිප් එක පොඩි නෙමෙයි අතට ඉතින් අපේ කාර් සෙට් එකම එක්ක යනවා ෆීනික්ස් ක්ලබ් එකේ කාර් සෙට් එක ඉතින් දැන් සර්විස් ඒරියකට ආවා උදේට කෑවා දැන් කට්ටිය යන්න තමයි ලෑස්ති වෙන්නේ ගෝල් වලට ඉතින් අපි ගිහිල්ලා හම්බෙමු ගෝල් වලදී මොනවද තව වාහන එන්න තියෙනවා ඉතින් ගෝල් වලදී කියලා සෙට් වෙමු guys ඉතින් ගාල්ලට ආවා ගාල්ලෙන් එක්සිට් කළා තව විතරක් යනකම් නවත්තන් ඉන්නේ ඉතින් මම ආවේ අපේ ෂෝගන් එකේ සුරත් එකයි ආවේ ඉතින් දකින්න නැති පොඩි ආතල් ටිකකුත් උනා හයිවේ එකේදී ඉතින් අද මේ දැන් ගාල්ලේ තව වාහන මම හිතන්නේ තව 4-5ක් ගෙන්නක් තියෙනවා ගාල්ලේ තව ටිකක් සෙට් වෙන්න තියෙනවා ඉතින් ගිහිල්ලා බලමු කොහොමද ඩේ එක හැපන් වෙන්නේ කියලා ඉතින් අද කලින් කියන්න බැරුණ ටීම් එක කට්ටිය නෑ ඒගොල්ලන්ගේ ඉතින් ගමන් තියෙනවා හැමදාම කරන්න බෑ අපි ආතලයකට කරන දෙයක් මේක සෝ අද මං විතරයි ෆොටෝස් ටිකක් ගැහුවා දැන් ඉතින් ගාල්ලට යන්න තමයි තියෙන්නේ ඉතින් කට්ටිය එනකන් ඉන්නවා මතකම් පොඩ්ඩක් බලන්න කොහොමද ලයින් අප් එක කාස්වල ඇවිල්ලා තියෙන ආයි පොඩ්ඩක් පෙන්නන්න මේක තාම හොඳ යාමක් මෙහෙම තිබ්බට හැබැයි ඉතින් ෂෝගන් එක යන්න බැරි වුණා ඊට පස්සේ අපේ ගවින්ගේ කායක තියෙනවා එල්සා තාම මේක මම හිතන ආයි අලුතෙන් මුලින්ම හදනවා කායක පොඩි පේන්ට් එකේ වැඩ වගේක් තියෙනවා ඒ ටික කරලා හදාගෙන යන ගමන් තියෙන්නේ කිව්වා කායක ඉතින් සුපිරියක් කරලා ගනි පොඩි ප්‍රශ්න ටිකක් කායක තියෙන ඒ ටික හදනවා කියලා තමයි කියලා තියෙන්නේ අපේ ශ්‍රී ලංකන් කාකයිතගේ බුවා ඉන්නවා ඔව් තනියෙන් උගෙත් කවුරුත් නෑ අද අපේ එකෙක්වත් නෑ ඔක්කොම තනියම GT එකක් තියෙනවා ඊට පස්සේ ගැලන්ස් එකක් තියෙනවා දෙකම ටර්බෝ සාමාන්‍ය ගැලන්ස් එම ටර්බෝ තියෙනවා ඉතින් මේක ඔයගොල්ලෝ දැකලා නැතුණාට මේකත් ක්ලීන් එකට තියෙනවා අපේ අනුද බුවා ඉන්නවා හායි එයා ෆියුෂන් වලිත් ඉන්නවා විත් එක්ක අපේ අවන්ද තින්දා ඉතින් බේව ගැන බුදු කියන්න දෙයක් නැහැ මේ හිටියට යකෙක් මේක මේකේ ටර්බෝ එක ඔයගොල්ලෝ දන්නවා ඇති සෙල්ලම් කායකක් නෙමෙයි මෙහෙම තිබ්බට ඉතින් මේකේ රිවිව් එකක් ගෙන අපි ඉස්සරහට ප්ලෑන් කරලා තියෙනවා රිවිව් එකක්ද නැත්නම් සිනමැටික් එකක් විදිහට වැඩේ කරනවද කියලා තමයි අපේ ටීම් එක කල්පනා කරන්නේ මොකද රිවිව් එකක් මම හිතන්නේ කට්ටියක් කරලා තිබ්බා නමුත් අපේ රිවිව් එකක් ඉන් ඩීටේල් රිවිව් එකක් ගෙන්න ප්ලෑන් කරලා තියෙනවා ඉතින් ඉතිරි වෙහිකල් එකක් අපි බලමු මේක ගැනත් ඔයාලට විස්තරයක් කියන්න මම මෙතනින් කියන්නේ නැහැ කායගේ විස්තරේ යකෙක් වගේ ගියා හයිවේ එකේ එක්තරයි මට කියන්න පුළුවන් බැලුවම පේනවා නිකන් SMS එක ගන්න මේ මීටර් බෝඩ් එක පේනවා ඩිජිටල් මීටර් බෝඩ් එක දාලා තියෙනවා ඉතින් පොඩි ප්‍රශ්න වෙච්ච වාහනක් තියෙනවා ඉතින් හයිවේ එක යනකොට ටයර් එකක් ගිහලා ප්‍රශ්නයක් තියෙනවා සුපිරි GT එකක් තියෙනවා මේකේ පර්සනලි මේකේ වීල් සෙට් එකට මම ආසයි සාමාන්‍යයෙන් මම GT එකට හරි ආස පුද්ගලෙක් හොඳ වීල් සෙට් එකක් තියෙනවා යූස් කරලා කායකට අපේ
ඌ යනවා ඌ ගැන කතා කරන්න මට තව ටිකයි. ඊට පස්සේ ලෙගසි එකක් තියෙනවා. තව අහන්න කියලා. ඉතින් තව එන්න තියෙනවා. ටයර් එකක් ගිහිල්ලා ස්විච් එකේ ඉතින් ඔයගේ ප්‍රශ්න වෙනවා. හයිවේ එකේ යනකොට ඉතින් හිතන්නේ නැති විදිහට ප්‍රශ්න වෙනවා. ඒ බවන්ත බුවා ඉන්න මලක පස්සේ ඉතින් මේවා තමයි කාර් සෙට් එක. දැන් අපේ රුටීන් එක තියෙන්නේ ගෝල් ෆෝට් එකට යනවා. ගෝල් ෆෝට් එකේ කියලා ෆොටෝස් ටිකක් දාලා පොඩි අන්න පොඩ්ඩක් වෙලා සෙට් වෙලා කට්ටි ඉඳලා ඉතින් ඊට පස්සේ හොටල් එකකට ගිහලා කාලා එහෙම ඉන්න තමයි ප්ලෑන් එක තියෙන්නේ. ඉතින් ඔක තමයි අද ඩේ ප්ලෑන් එක. මම මෙතන යද්දී ආයි පොඩ්ඩක් පෙන්නන කට්ටිය තව ගියාට පස්සේ අපි සෙට් වෙමු. මොනවද තියෙන කොහමද තව ඇවිල්ලා තියෙන වාහන මොනවද ඒ ඔක්කොම ඔයගලන්ට කියන්න. ඉතින් දිගටම සෙට්ලා ඉන්න. මේ අපේ channel එක subscribe කරන්න, like කරන්න, කට්ටියත් එක්ක පොඩ්ඩක් share කරන්න. මොකද මේ තව views, තව වැඩ, තව events හුඟක් අපි ගව කරන්න තියෙනවා. ඉතින් පිට එක දිගටම සෙට්ලා ඉන්න. So boys අපි ආවා ගෝල් ෆෝට් එකට ආවා කාර් සෙට් එකම ඉතින් ඔක්කොම ඉස්සෙල්ලා බලමු මොකද්ද මොනවද මේ ශබ්ද කියලා. ඉතින් පොඩ්ඩක් පාගියක් හොයාගන්න අමාරුණා මේ අද ටිකක් crowded. මේවට දවසක් ඉඳ කට්ටිය ඉතින් vehicles ටික දැන් පාක් කරලා ෆොටෝස් එහෙම ගහනවා කට්ටිය. ඉතින් කට්ටියක් යනවා මූද බලන්න. ඉතින් කාස් ටික මේ විදිහට ලයින් අප් කරලා තියෙනවා. ඒක පිළිවෙලකට ගහගන්නකොට මොකද සිංහල ගහන්න ඕනේ නැත්තම් දන්නවනේ ලංකාවේ කට්ටිය ඉතින් පොඩ්ඩක් නැත්තම් බලන් ඉන්නේ කන්න බලාගෙන ඉන්නේ ඉඳ මේ ටක් ගාලා පාගින් ටිකේ පිළිවෙලකට නැත්නම් අපි හිතුවේ ඉවෝස් and GD සෙට් එක කියන්නේ එක ගොඩේ නැතුව නිකන් ලස්සනට පිළිවෙලකට පාක් කරන්න ඕනේ. මේ වෙලාවට ටක් ගාලා ගහලා දැම්මා. ඉතින් කාස් ටික මේ නැත්තම් මොකද ඉන්නේ බලන් ඉන්නවා දන්නවනේ ඉතියාට කෝල් කරනවා ඒ ප්‍රශ්න තියෙනවා ලංකාවේ. ඉතින් මේ වගේ කට්ටියක් ආවා ඉතින් ගැදවුණා. මරු බාණ්ඩ මේ වගේ දෙයකට නම් මරු අවුව නැති වෙලාවක පදින්න මරු අයිටම් එක අවුව තියෙන වෙලාවකට තමයි ප්‍රශ්න වෙන්නේ. අවුව තියෙන වෙලාවට ඉතින් උඩ එක තියෙනවා. දැන් යන්න වෙනකොට මේ වගේ යනකොට අමුතු සිල් එකක් තියෙනවා. මරු බාණ්ඩේ. සෝ ඉතින් ලෙගසි එකක් තියෙනවා. සුබි ෆ්ලෝ. ඉතින් වගේ තමයි දැන් මෙතන ඉතින් ෆොටෝස් ගහනවා කට්ටිය. channel කට්ටියම ඉන්නවා. ඉතින් ෆොටෝස් ගහලා
පස්සේ ඉතින් අපි බලන්නේ ගෝල් ෆෝට් එක ඉතින් පොඩ්ඩක් ඔය කට්ටිය ඇවිදලා සෙනුර උඩට වෙලා හොඳයි හැපනින් ඉතින් පොඩ හයිවේ එකේ දොකොට දකින්න ඇති පොඩි හැපනින් ටිකක් ගියා ඉතින් බෝස් සුබරු පොඩි රේස් ටිකක් ගියා ඒ වුණාට ඉතින් අපි මේන්ටේන් කරා ඉතින් මේන්ටේන් කරාට බෑ යන්න අමාරුයි මොකද අපි දැනකොට සුරත් අය වුණා පවා කිව්වේ මේ හිමින් ගියාමද මන් දන්නේ නැහැ කියලා මොකද රූල් එකේ තිබ්බේ 80ට තියන් යන්න කියලා බෑ 80 කෑලිවත් තිබ්බේ නැහැ ඔයගොල්ලෝ දැක්කා තව GT එකක් එනවා පාක් කරගන්න තමයි දරන්නේ නැත්තේ පවර් ස්ටියරින් නැතුනොත් ඔන්න ඔක තමයි ප්‍රශ්නේ වෙනවා. හැබැයි ඉතින් පවර් ස්ටියරින් එකට වඩා ඒක අමුතු කික් එකක් තියෙනවා. එකක් ඒ විදිහට කවනවා කියන්නේ ඉතින් පොඩි. ඔව් ඉතින් අමාරුයිනේ මේ මෙව්වත් දාලා ටයර් එකේ සයිස් එකත් එක්ක කපනවා කියන්නේ. සැනසීම නැති. ඔය විදිහට තමයි කාස්ටික් ඇවිල්ලා තිනවා. ඉතින් දැන් මෙතනින් අපි තව ටිකක් කලින් ඉඳලා ෆොටෝස් එහෙම ගාලා දැන් මාත් ෆොටෝස් ගන්න ෆොටෝස් ටික ගහලා අපි යන්න ප්ලෑන් කරලා තියෙන්නේ හොටෙල් එකේ ගිහිල්ලා ඉතින් කාස්ටික් නවත්තලා දවල්ට කාලා කට්ටියත් එක්ක හවසට ඉතින් ආයි බෑක් ටු කොලම්බෝ එන්න තමයි ප්ලෑන් එක තියෙන්නේ. ඉතින් හොඳයි. මේ වෙහිකල්ස් ප්‍රමාණය කියන්නේ මේ එකපාර අපි හදිස්සියේ කරේ ඉතින් අපිට ලොකු වෙලාවක් තිබ්බේ නෑ කට්ටිය ගැද කරගන්න. ඉතින් හොඳයි මේ අපිට කියන්නේ සෙනුරට. ඉතින් මේ සෙනුර ෆීනික්ස් ක්ලබ් එක තමයි මේක කරේ. ඉතින් තව ඉස්සරහට මම හිතනවා අපි එකපාර ප්ලෑන් කරලා මේ සෙනුර අපිමයි කියන අපි කියන්නේ අපි යාළුවෝ හැමෝම එකට එකතු ඉන්න කට්ටියක් ඉන්නවා. සෙනුරට මම හිතන කාලේ ඉක්මනින් යන්නේ ලොකුවට ප්ලෑන් නෙමෙයි නිකන් ජස්ට් රයිඩ් වගේ සීන් එකක් තිබ්බේ. ඉතින් ඉස්සරහට තව ලොකු මීටර ටිප්ස් ප්ලෑන් කරලා දෙන්න මේක නිකන් අර පොඩි බිගිනින් එක බීටා version එකක් වගේ නිකන් බැලුවේ හදලා කොහොමද කියලා. හොඳ කට්ටිය ආවා. ඉතින් ෆොටෝස් ගහලා ෆොටෝ සෙට් එක Facebook එකේ දාලා මම මේ vlog එක අවුට් කරනකොට දාලා ඇති මම link එක description එකේ දාලා දෙනවා. ගිහලා බලන්න check කරන්න හොඳ පට්ට හොඳ clicks ටිකක් මගෙන් වැදුනා. මම ඉතින් වීඩියෝ එඩිටින් පැත්තට ඉන්න අපේ කිතාලා මේ අසීලා අනිත් රේකලා ඔක්කොම තමයි ඉතින් ඔය ඉන්නේ රවින්දුලා ඔක්කොම තමයි ඉන්නේ ෆොටෝස් පැත්තේ. මම ඉතින් වීඩියෝග්‍රැෆි නමුත් පොඩි ටැලන්ට් එකක් තියෙනවා මොනවා හරි කරගන්න පුළුවන් සීන් එකක් තියෙනවා. ඉතින් රයිට් සෙට් එකමු මගේ දැන් මම ෆොටෝස් ටිකක් ගහනවා සෙට් එකමු.
සුපිරි යෑමකින් ආවා දැක්කද ආපු යෑම. ඔයගේ තමයි ඉතින් 아무තු සුපිරි ආදල්ලේ යන්නේ හිමින් යන්නේ බෑ. හිමින් යන දේ නෑ. ගේ හිමින් යන්නේ නෑ. ඉතින් පටන් ගත්ත රූල්ස් වල තිබ්බේ 80ට උපරිම ස්පීඩ් එක 80 කියලා. 80 කෑලිත් නෑ. දැක්කද කියපු යෑම. ඉතින් ඒ වගේ තමයි අපි යන්නේ සුපිරි ඔය කැල්ල දිනවා. අලරන් වයිට් කිඩට් ඉතින් මරු මේ කලින් තිබ්බේ නෑ. ටොප් එකේ තිබ්බේ නෑ. පොඩි අමුතු ලොකේෂන් එකකට ආවා. පොඩි පාරක් අතුරු පාරක් කියන්නේ මේක මවුලක් නෑ. මේක නිකන් අර ෂෝට් කට් එක දෙන්නේ එහා පැත්තේ රෝඩ් එක තියෙනවා. මෙතන ෆොටෝස් ටිකක් ගන්න දන්නේ. මත් කැම් එක රෙඩි කරලා ෆොටෝස් ටිකක් ගන්නවා දැක්කේ. ඉතින් කට්ටිය කෑවා. අද දවසේ ඉතින් සමාප්ත වෙන්න යන්නේ. කට්ටිය දැන් ගෙවල් වලට විසිරෙනවා. ඉතින් ඉතින් දැන් කොළඹට යනවා කට්ටියම. ඉතින් එකටම යවෙන්නේ නැහැ. සමහරක් කට වැඩි කියලා ගියා සද්දට ඇහෙන්නේ නැති. ඉතින් බ්ලොග් එක ඉවර කරන්නේ මාත් ලෑස්ති වෙන්නේ. මාත් ගෙදර යලා සෙට්ටුමු guys. ඉතින් ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරන්න, like කරලා තව යාළුවොත් එක්ක share කරන්න. අද දවස ගැන පොඩ්ඩක් දැනගන්න කොහොමද වාහනයක් සෙට් වුණාම යන්නේ කොහොමද කියලා දැනගන්නත්. ඉතින් සෙට්ටුමු. ජය